හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා මට පුරුදු දිනක විතරයි නවල් බාලසූරිය නාලිකාවන් කියන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ev.io කියලා කියන්නේ මොකක්ද කියලා බැලුවොත් එහෙම මේක ඔන්ලයින් ගේම් ප්ලේ කරන්න පුළුවන් මල්ටිප්ලේයර් සයිට් එකක්. ev.io කියලා මම ඉදිරියට සර්ච් කරන්න. මේ වගේ සර්ච් කරාට පස්සේ ඔයාව මේ වගේ වෙබ්සයිට් එකකට අරන් යනවා. මේක ඇතුළේ තියෙන්නේ ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන් මල්ටිප්ලේයර් ගේම්. ඉතින් මේකෙදි ගේම් මෝඩ් එක වෙනස් කරන්න පුළුවන්, ගේම් ක්‍රියේට් කරන්න පුළුවන්, මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් තැනක් තමයි මේක. ඉතින් ඔයාලට සාමාන්‍ය විදිහට ගිහිල්ලා ප්ලේ කරොත් එහෙම ඔයා නොදන්න ලෝකෙ වටෙන් එකතු වෙලා ඉන්න පිරිසක් එක්ක ගේම් ප්ලේ කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ ඔයාටම කියලා ටීම් එකකුත් ඉන්නවා. ඒකත් ඔටෝමැටිකලි සිලෙක්ට් වෙච්ච ටීම් එකක්. ඒ වගේම වෙපන්ස් තියෙනවා, ගන්න පුළුවන්, හයි ජම්ප්ස් තියෙනවා. මේ වගේ ගොඩාක් ඔප්ෂන් තියෙන ගේම් එකක් තමයි මේක. ඉතින් කෙනෙක්ට පුළුවන් try කරලා බලන්න. මම මේ try කරන ගමන් ඔන්න දැන් තමයි try කරේ. ඉතින් ඔන්න විදිහට මැරෙනවා. ඉතින් ඇත්තරම හොඳ වින්දනයක් ලබන්න පුළුවන් ගේම් එකක් මේක. ඉතින් මම highly recommend කරනවා නිකන් play කරලා බලන්න. මේකේ ගේම් install කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. නිකම්ම හොඳයි. aim එකට එහෙම විශේෂයෙන්ම play කරන්න ආස හිතෙන ගේම් එකක් තමයි මේ. right. ඉතින් මට නම් ටිකක් අමාරුයි. ඔයාලා try කරලා බලන්න හොඳද කියලා. එමන ගිල්ලන්න ගොඩක් ස්තුතියි එකතු වෙලා හිටියට. තවත් වීඩියෝ එකකින් හම්බෙන්න ප්‍රාර්ථනා කරනවා ඔබට සුබම සුබ දවසක් වේවා. තාක්ෂණ පින්න හිට දවසක් වේවා කියලා. පුරුදු විදිහට මම නාමල් බාලසූරිය.